ගරු මූලාසනාරූඪ මන්ත්‍රීතුමනි, මේ දෙවනවර කියමී විවාදයේදී මුලින්ම මම අපේ නව මුදල් අමාත්‍යතුමන්ගේ මංගල අයවැය පිළිබඳව එතුමන්ට මගේ සුභාශිංසනය පිරිනමනවා. නමුත් සුපුරුදු පරිදි විපක්ෂයේ මන්ත්‍රීවරයෙක් හැටියට මම මේක විවේචනාත්මකව බැලිය යුතුයි. මුලින්ම ප්‍රවේශයක් හැටියට මම එතුමන්ගේ කතාවෙන්ම උපුටා ගැනීම කීපයක් කරන්නට අවශ්‍යයි. වංචනික ව්‍යාපාරික මෙහෙයුම් කියන මාතෘකාව යටතේ එතුමන් කියනවා ඇතැම් අවස්ථාවලදී ජනතාව වෙනුවෙන් උපක්‍රමිකව පසුබැසීමට සිදුවුණු බව ඇත්තක්, නමුත් එය දුර්වලතාවයක් ලෙස නොදකින ලෙස ඉල්ලා සිටිනවායි කියලා. ඒ වගේම ජීවන වියදම් වැඩිවීමේ සැබෑ අභියෝගය පිළිබඳ මාතෘකාව යටතේ කියනවා දිගින් දිගටම භාණ්ඩ හා සේවා මිල ගණන්වල සිදුවන ඉහළ පහළ යෑම පිළිබඳව අපි කතා කළා. නමුත් තිරසාර විසඳුමක් සැපයීමට කිසිම රජයකට හැකි වුණේ නැහැ. අප අවංකවම එය පිළිගත යුතුයි කියලා කියනවා. ඒ වගේම තවත් තැනක කියනවා පසුගිය කාලයේ ගැසට් පත්‍ර මුද්‍රණය කිරීම පිළිබඳව අපේ රජයටත් විවිධ විවේචන එල්ල වුණා. ඒ වගේම මිල හා සැපයුම් පාලනය කිරීමට භාවිතා කළ සමහර ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් අවිනිශ්චිතභාවයක් ගොඩ නැගුණායි කියලා කියනවා. ඒ වගේම තවත් කියනවා විද්‍යානුකූල ක්‍රමවේදයක් අනුගමනය නොකොට තීන්දුව තීරණ ගැනීම නිසා රජයේ විවිධ විවේචනවලට මුහුණ දුන්නා. එම නිසා අප අඳුරේ අතපත ගාන එක දැන්වත් නතර කළ යුතු කාලය පැමිණ තිබෙනවා කියලා එතුමා කියනවා. ඊටාම අවංකව මේ කාරණා පිළිබඳව එතුමා පිළිගැනීමක් කරන එක පිළිබඳව අපි සතුටු වෙනවා. නමුත් මේ දිහා බැලුවහම මට නම් කියන්න තියෙන්නේ මෙන්න දැන් පෙරේදා සිරස නාලිකාවේ වැඩසටහනක් තිබුණා. උදේ ඒ වැඩසටහනේ මේ අයවැය පිළිබඳව නිශාන්ත මෙල් වෙරිටේ රිසර්ච් ආයතනයේ ප්‍රධානියා පැමිණ හිටියා. එතුමාගෙන් මේ අයවැය පිළිබඳව ඇහුවාම එතුමා වචන දෙකෙන් ඒකට පිළිතුරු දුන්නා. එතුමා කිව්වේ නොහැකියාවේ පාපොච්චාරණයක් ඇටියෙ. ඒක අත්ත වශයෙන්ම මේක බලනකොට මේ පිළිබඳ තවත් කාරණා ටිකක් අපි කිව යුතුයි. අපි දන්නවා අපේ බැසිල් රාජපක්ෂ ඇමතුමන්ගේ ගෝල බාලය එතුමන්ට මොළහතානෝ කියනවා. ඉතින් මොළහතානෝ කියන එතුමන්ට දැන් මාධ්‍යවේදියෙක් ඇහුවම එතුමා කියනවා මේ අයවැය ඉදිරිපත් කිරීමට පෙර මෙහෙම කියනවා. අයවැය ගැන මොනවද කියන්නේ? අයවැයෙන් දෙන්න මුකුත් නැහැ. ගන්න විතරයි තියෙන්නේ. එතුමා කිව්වා මේක. ඉතින් ඒක සෑහෙන දුරට මෙතන සනාථ වෙනවා. දීලා තියෙන්නේ දේශපාලඥයන්ට දීලා තියෙන ඕන තරම් ව්‍යාපෘති වලට මුදල්. ඒ මුදල් ග්‍රාම සංවර්ධනය යන්න පුළුවන්. නමුත් ඒකෙන් කුමක්ද සිදුවෙන්නේ කියලා බලමුකෝ. දැන් මින් ඉදිරියට සිදුවෙන දේවල් දිහා බැලුවම් අද මොකද වෙලා තියෙන්නේ? දැන් මෙච්චර දුරට අපේ රාජ්‍ය ඇමතුමන් කිව්වා මේ උද්ඝෝෂණය පිළිබඳ. උද්ඝෝෂණයට මෙච්චර බය වෙන්නේ මොකටද? ඇත්ත වශයෙන්ම ඊයේ අද දක්කනම් අද ජාතික පත්තර හැම පත්තරයක්ම ශීර්ෂ පාඨය දෙන්නේ මොකද්ද? අද ශීර්ෂ පාඨය දෙන්නේ කුමක්ද? හැම ශීර්ෂ පාඨයක්ම තියන්නේ පොලිස් ස්ථාන 70කට ආසන්න පොලිස් ස්ථානවල ස්ථානාධිපතිවරු ගිහින් තියෙනවා. මුලාසනට මන්ත්‍රීතුමනි, දැන් මේ වසංගතයේ ව්‍යාප්තිය පිළිබඳව නොයෙකුත් කාරණා මතු කරමින් ඒක දඩබිමා කරගෙන මීට කලිනුත් වෘත්තීය සමිති උද්ඝෝෂණවල නිරත වුණු අය අත්අඩංගුවට අරන් නිරෝධායනයට යවලා ඒකෙන් මේ රටත් ඉල්ලන් කෑවා, රජයත් ඉල්ලන් කෑවා. ඒකේ ප්‍රතිඵලයක් හැටියට වුණ දේ අපි දකිනවනේ. ඒ වගේම තමයි දැන් මේ අපේ නිදහසට බාධා පමුණන විශේෂයෙන්ම අධිකරණ බහුතරයක් මේකට තහනම් නියෝග දීමෙන් වැළකී සිටිද්දී ඒකට අවනත නොවි හන්දියක් ගානේ පොලිසිය යවා මර්ධනය කිරීමේ වැඩපිළිවෙලෙන් කිසි පළක් වෙන්නේ නැහැ. මේ තුලින් රටේ ජනතාවගේ නිදහසට මේ රටේ ඇති වෙලා තියෙන නොයෙකුත් හානිදායක පිළිවෙත් පිළිබඳව දැන් අවිද්‍යාත්මක පිළිවෙත් කියලා කියනවා. එතුමාව පිළිගන්න අවිද්‍යාත්මක පිළිවෙතක් තමයි මේ කාබනික පොහොර පිළිබඳව ගත්ත තීරණය. ඒක අපිට මේ මහකන්නෙන් පස්සේ බලා ගන්න පුළුවන් මොනවද වෙන්නේ කියලා. ඊට පස්සේ අපිට මේ රටේ විශාල දරිද්‍රතාවයකට ජනතාව ඇදගෙන යන පිළිවෙතක් හැටියටයි අපි මේක දකින්නේ. ඉතින් ඒත් එක්කම තවත් ඉදිරියට අපි අවිද්‍යාත්මක තවත් පිළිවෙතක් තමයි මේ මුස්ලිම් ජනතාවගේ ඒ මලසිරුරු ආදාහනය කිරීමට ගත්ත ඒ තීරණය. දැනුත් මං කියන්නේ අපේ රමේෂ් පත්‍රන අමාත්‍යතුමන් ඉන්නවා. එතුමා වැදගත් අමාත්‍යතුමෙක්. එතුමා දන්නවා මේ වතුරෙන් මේකේ පැතිරී යනවායි කියන කාරණාව සම්පූර්ණයෙන්ම අවිද්‍යාත්මකයි. ඒ අවිද්‍යාත්මක කාරණාව පදනම් කරගෙන දැනුත් යවන අපේ මලසිරුරු අපි දවස් දෙකක් ගත කරලා ඕට්ටමාවිට අරන් යන්න ඕනේ. මේක අදවත් දැම්මත් නවත්තන්න මේක. දැම්මත් නවත්තන්න. මේ දැන් එතුමන් පිළියරන් තියෙන අවිද්‍යාත්මක මේ පිළිවෙත් මේ අඳුරේ අතපත ගාන එක අපි නවත්තමු කියලා.
එතුමා පිළිගන්න තියෙන එක අගමැතිතුමා පිළිගත්ත එක දැන්වත් ඒක අපි ඒක අහෝසි කරන්න මේ වගේ නේ මොකද කරේ අන්තිමට මේකට වෙන වැඩක් කරන්න බැරිව අන්තිමට අපේ මලසිරුරු මාලදිවයිනට පටවන්න ගියා මාලදිවයිනට පටවලා එහෙ ගිහිල්ලා ආද මේ භූමි දාහනය කරන්න ඉල් දෙනවයි කියලා විකල්පයක් යෝජනා කරපු රජයක් තමයි මේ රජය ඒකයි දැන් ඒ කාරණා උඩ මන්නම් කියන්නේ මේ නොයෙකුත් මේ විවේචනය කරනකොට පොඩ්ඩක් රිදෙනවා තමයි. නමුත් මේවා මේ විවේචනය කළ යුතුයි. ඒත් එක්ක මේ රජය මෑතකදී ගත්ත මේ තීරණය අපි දැක්ක මේ එකම රට එකම නීතිය කියන මේ සංකල්පයක් ක්‍රියාත්මක කිරීම සඳහා කාර්ය සාධක බලකාය. ඒ බලකායට වෛරය ක්‍රෝධය වපුරන හිමිනමක් සභාපතිකමට පත් කරලා ඒ තුලින් මේ රටේ සංහිඳියාව පිළිබඳ යමක් කරන්න පුළුවන්ද? ඒකටද මේ දැන් සූදානම් වෙන්නේ. මේ වගේ ජනතාව අතරේ විරසකය වැඩි කරන ජාතීන් අතර විරසකය මතු කරන මේ ක්‍රියාවල හරහා මේ රට දිනින් දින අපේ රටේ ඉන්න තුළු ජාතීන් ඈත් කරන වැඩපිළිවෙලෙන් ඉවත් වෙන්න කියලා අපි දැනටවත් ආයාචනයක් කරනවා. අපි දන්නවා මේවා මේ රටේ ප්‍රධාන පොලේ අමාත්‍යවරු අපේ අගමැතිතුමා ඇතුළු අය මේක අනුමත කරන්නේ නැහැ. නමුත් කර කියාගන්න විදිහක් නැහැ. එතුමන්ගේ ප්‍රශ්නයක් ඇහුවම එදා නිශ්ශබ්ද වුණා. එතුමා ඒකට පිළිතුරු දුන්නේ නැහැ. සරත් විරේසේකර ඇමතුමාට පිළිතුරු දෙන්න කිව්වා. ඒ ගැන ලක්ෂ්මන් කිරියල් ඇමතුමා ප්‍රශ්න නගද්දි ඒක තමයි වුණේ. ඉතින් මේකයි යථාර්ථය. ඉතින් අපි යථාර්ථයේ පිළි අරගෙන මේවා පිළිබඳව හරි මගකට පැමිණෙන්නයි කියලා මම ආයාචනය කරනවා. ඉතින් මේ අයවැයේදී අපිට දැන් බලන්න now I would like to say this. Now now what is more hilarious are some of the revenue proposals or supposed cost cutting methods to cut 5 liters of fuel, reduce 25% of telephone expenses, 10% from electricity consumption, a charge on vehicles meeting accidents. This is in fact a joke. මේක හරියට මේ ගහන් වැටිච්ච එකනට ගුණ යන්න වගේ වැඩක්. මේ ඇක්සිඩන්ට් එකක් වුණාම ඒ ඇක්සිඩන්ට් එක වෙච්ච මිනිහා පිළිබඳව අපි ඇක්සිඩන්ට් එක සාමාන්‍යයෙන් අහම්බෙම වෙන දෙයක්. ඉතින් ඒකටත් ඉතින් charge එකක් අය කරනවා නම් මේක විහිළුසහගත වැඩක්. ඒ විතරක් නෙවෙයි. MPs will only be entitled to a pension if they complete 2 terms. ඉතින් මේවා නිකන් අර window dressing කියලා කියන්නේ මේවට තමයි. You are just simply window dressing in order to please some of those people who might not see some positive side of the budget. That is why these things are being done. Now, we also must say, now there is of course the minister has a very, very difficult job to perform. Everybody knows sharp revenue shortfall, rising expenditure and excessive money printing has all put him to a serious problem. So, the central objective to reduce fiscal deficit is not fulfilled. Little prospect of this budget achieving financial stability and fostering economic recovery is very clear for all of us to see. That is why even the pay warrants are to be issued every quarterly. Because there is a difficulty in collecting revenue. He understands that. These are all problems that were heaped upon the government by their own actions. As they came, they reduced the VAT from 15% to 8%. So revenue shortfall for almost 700 million by that act alone. And all of that has added on to these problems. Unemployment and poverty is on the increase. Food security of large sections of the people is threatened. And we also have trade deficit widening. Foreign reserves are perilously low, inadequate to even meet essential import expenditure. It has come down to almost 2 billion foreign reserves. Very, very difficult situation. Not only that, the interest payments on our foreign loans alone is almost coming to 70% of the GDP of the country. The gross domestic product compared to the interest to be paid on the foreign loans obtained is coming to almost 70%. Up to last month, it was Lebanon who was in the first place, the worst place. Today, Sri Lanka has overtaken Lebanon. That is our situation. In this situation, we can hardly afford to spend even, of course, he has now suspended building projects, suspended various other matters. He have also issued very, very strict expenditure cuts, but all of which is still insufficient to meet all these challenges that we are faced with. Ill-advised economic policies has ended up in mismanagement of the economy and unscientific and impractical policy of suddenly switching to organic fertilizer. They pose insurmountable economic and fiscal problems. Underlying reasons for shortages. Underlying
reasons for shortages and price hikes of food and essential items, the mismanagement of the economy by inappropriate and faulty monetary, fiscal, trade and exchange rate management policies have aggravated the severity of the problems. Now, these exchange rate management policies have caused serious problems. Even the price hikes have happened as a result of that. Now, we see today in the papers that crude oil imports have been suspended and they want to now go for purchase of refined oil directly. Now we know spot purchase of refined oil will have also to be will also incur foreign exchange. So where are we going to find? If we are going to suspend crude oil purchases based on foreign exchange scarcity, how are you going to purchase refined oil? So these are problems. Now these have created long queues before our petrol sheds. Government says, the minister in the morning gave assurance that there will not be a shortage on fuel in the country. But the fact is, when you see the reality, when you see the statements in the papers by the ministers, people panic. This panic situation has arisen because of irresponsible behavior of the ministers. I know these ministers are not well disposed towards our finance minister, and they have other issues with him. But then he has made his attempts, he has tried his very best, but then these are absolutely inadequate. This will not result in getting the country out of its terrible problems that we are faced with today. Therefore, I believe that the Honourable Minister may have to resort to some drastic measures, including the option to go to the lender of last resort, that is the International Monetary Fund. There is no option but to seek the assistance of the IMF. And that so many people might say, you know, we don't have to go to the IMF, we will not kneel down before them. But the fact is very, very clear. It's a stark reality. We will have no option but to go and subject ourselves to the conditions and then take the facility from the IMF to tide over this difficult period. Otherwise, we are going to face a very, very bleak future. With those words, I conclude my speech.